මට හිතෙන්නේ මගේ උණ වැඩි වෙලා වගේ. මුළු ඇඟම කකියනවා එකත් එක රස්නී වගේ. වෙවුලනවත් එක්ක. I think my fever has gone up. I think my fever has gone up. ඉන්නකෝ මම උණ කටුව ගෙනල්ලා චෙක් කරනකම්. Wait. I will bring the thermometer and check your temperature. Wait ඉන්න. බලන් ඉන්න. Wait. I will bring the thermometer. Thermometer කියන්නේ උණ කටුව. Thermometer උණ කටුව. And check your temperature. Temperature කියලා කියන්නේ උෂ්ණත්වය. Temperature උෂ්ණත්වය. මම නම් කියන්නේ සාමාන්‍යයෙන් උණක් එහෙම හැදුනොත් උණ කියන්නේ වැඩි කියලා දැනෙනවා නම් තමයි ඇඟපතේ අපහසුතාවක් වෙනවනේ ඉක්මනට ගිහිල්ලා බෙහෙත් ටිකක් ගන්න. හේතුව එක එක උණ වර්ග තියෙනවානේ. සමහරට අසාධ්‍ය වෙන જાති ලෙඩක් අසනීපයක් වුණොත් කොහොමත් උණ අසනීපයක් වැඩි වුණාම තමන්ට හරි අපහසුව කරන්න. සාමාන්‍ය තත්ත්වයේ ඉන්නවා වගේ නෙමෙයිනේ. වෙනම තත්ත්වයකට යනවනේ. ඒ කියන්නේ තමන්ට ගොඩක් අපහසුයි. හරි අමාරුයි යකට. feel very uneasy. I feel very uneasy. මට ලොකු අපහසුවක් දැනෙනවා. මුළු ඇඟම රිදෙනවා. මම කලින් කිව්වනේ. මුළු ඇඟම රිදෙන්න අර ගන්නවා. ඒ වගේ ගොඩාක් උණ වැඩි වෙනවා. සමහරට මොන වගේ ලෙඩක්ද දන්නේ එක එක උණ වර්ග තියෙනවා. ඩෙන්ගු තියෙනවා. එහෙම නැත්නම් මැලේරියාව නම් මම හිතන්නේ දැන් අඩු වුණාට ඩෙන්ගු එක එක වගේ මී උණ කියලා තියෙනවා. ඉතින් මේ වගේ ගොඩාක් දරුණු ලෙඩ තියෙනවානේ. The whole body is paining badly. The whole body කියලා කියන්නේ මුළු ඇඟම. The whole මුළු දැන් ඉතින් උණ කටුව ගේන්න ගියා. උණ කටුව ගෙනල්ලා ඇවිල්ලා දැන් චෙක් කරන උණ කොහොමද කියලා. අයියෝ ඔයාගේ උණ 103ට නැගිටින්න. අපි ડોක්ටර් කෙනෙක් හම් වෙන්න යමු. Your fever has gone up to 103. Get up. We shall see a doctor. ඔයත් උණත් ඇඟපත වේදනාවක් එනවා කියලා දැනුණාම හිතුණාම වත් කරන්නේ පැනඩෝල් දෙයක් බොන එකනේ. ඉතින් මෙයක් කියනවා before that get me 2 panadols. ඊට කලින් මට දෙන්න පැනඩෝල් දෙකක්. before that කියන්නේ ඊට කලින්. get me කියලා කියන්නේ මට දෙන්න. මුළු ඇඟම කකියනවනේ. මට මේ ඇඟපතේ වේදනාව දරා ගන්න බෑ. ඒ කියන්නේ හොඳටම උණ වැඩි වෙලා. I can't bear up this body aches. can't bear up. මට දරා ගන්න බෑ. I can't bear up. මට දරා ගන්න බෑ. this body aches කියලා කියන්නේ මේ ඇඟපතේ වේදනාව. aches කියන්නේ කකියනවා වේදනාව. මට උණු වතුර ටිකක් දෙන්න. දැන් මේ බෙහෙත් ගෙනල්ලා තියෙන්නේ පැනඩෝල් දෙක ගෙනල්ලා තියෙන. ඒක බොන්න උණු වතුර ටිකක්. get me some warm water. warm කියලා කියන්නේ උණු. දැන් ඔය අපි වතුර ගැන කතා කරපු නිසා මම පොඩි කාරණා දෙක තුනක් ඔයාලට කියන්න. ඒකට බලාගෙන ඉන්න. දැන් ඔයා හොටල් එකකට යනවා කියලා හිතන්න. හොටල් එකකට ගිහලා වේටර්ට කියන්න ඕන ඔයාට මට සීතල වතුර එකක් ගේන්න. get me some chill water. නිකන් වතුර වීදුරුවක් ගේන්න කියන්නේ සීතල නැති normal. අපි නිතර බොන જાති වතුර එකක් ගේන්න කියලා කිව්වොත් අපි කියන්න ඕන get me some unchilled water. ගොඩාක්ම රස්නේ නැති වතුර එකක් ගේන්න කියලා කිව්වොත් එහෙම get me some lukewarm water. lukewarm water කියලා කියන්නේ මඳ උණුසුම් ජලය. You will have to inform your workplace that you won't be able to come to work today. ඔයාගේ වැඩවලට නම් දැනුම් දෙන්න වෙයි අද ඔයාට වැඩට එන්න වෙන්නේ නැහැ කියලා නේ. You will have to inform. ඔයාට දැනුම් දෙන්න සිද්ධ වෙනවා. Your workplace. ඔයාගේ වැඩවලට. That you won't be able to. ඔයාට හැකියාවක් නැහැ කියලා. To come to work. වැඩට එන්න. I should give a call. මම කෝල් එකක් දෙන්න ඕන. I should give a call. I should give money. මම සල්ලි දෙන්න ඕන. ඉන්න. මම ෆෝන් එක ගේන්න. ෆෝන් එක ළඟ නැති නිසා තමයි මෙහෙම කියන්නේ. ඉන්න මම ෆෝන් එක ගේන්න. I will bring the phone. Wait. I will bring the phone.
අනිවාර්යෙන්ම අසනීපයක් වුණාම ડોක්ටර් කෙනෙක් ළඟට යන්න ඕන. නිකන් පැනඩෝල් විතරක් බිබී ඉඳලා හරියන්නේ නැහැ. අනිත් කතාව තමයි තමන්ට අසනීපයක් දුකක් කරදරයක් වුණාම අනිවාර්යෙන් තමන් වැඩ කරන තැනට දැනුවත් වීමක් කරන්න ඕන. එහෙම නැත්නම් එතන අපහසුතාවයකටපත් වෙනවා. ඉතින් තවත් වීඩියෝ එකකින් හමු වෙනතුරු ඔයාලට සුබ